හරි ඊළඟට බලමු මේ ඔප්ෂන් මේ ලිස්ට් එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා බලමු මේ කොහොමද ඇත්තටම වෙබ්සයිට් එකේදී වැඩ කරන්නේ කියලා. මේ collapsible කියලා. ඒ කියන්නේ වහන්න අරින්න පුළුවන් විදිහේ ලයින් එකක් තමයි මෙතන තියෙන්නේ. අපි බලමු මේක දැන් පබ්ලිෂ් කරනවා අපි. අපිට චේන්ජස් ටික පෙන්නනවා. ඒක චෙක් කරලා පබ්ලිෂ් කරනවා. ඊට අපි මේ ලින්ක් එක අරගෙන ඉන්කොග්නිටෝ වින්ඩෝ එකකට යනවා. ඒ කියන්නේ අපිට ලොග් කරලා නැහැ. සාමාන්‍යයෙන් වෙන කෙනෙක්ට පේන විදිහට තමයි පේන්නේ. හරි අපේ ලින්ක් එක කොපි වෙලා නැහැ. අපි ආයේ කොපි ලින්ක් ක්ලික් කරා ඉන්කොග්නිටෝ වින්ඩෝ එකක් ලෝඩ් කරගෙන ඒකට පේස්ට් කරලා අපි ලෝඩ් කරලා බලමු අපේ වෙබ්සයිට් එක. හරි. මේක තමයි හෝම් පේජ් එක. ඊට පස්සේ මෙතන අපිට මේක පොඩ්ඩක් වීඩියෝ එක සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න වෙනවා. මේ ස්ක්‍රෝල් බාර්ස් දෙකක් කියලා අපි ඒකත් හදාගමු දැන්. new computers කියන එකට ගියාම දැන් අපේ මේ full frame image එක පේනවා. ඒ වගේම පල්ලෙහාට ආවම list of services කියලා link එකක් තියෙනවා. අපි add කරපු image එක තියෙනවා. ඊට පස්සේ මේ hair styling කියලා option එකක් තියෙනවා. ආයේ මේ nail treatments කියලා ඒවයි මිල ගණන් දාලා තියෙනවා. හරි. අපි දැන් මේකේ content එකත් වෙනස් කරමු. ඊට අමතරව home page එකේ තියෙන මේ YouTube video එකත් හදමු size එක. මුලින්ම මේක content එක වෙනස් කරන මේ hair styling මේ collapsible කියන option එකක් තමයි මෙතෙන්ට add කරලා දෙන්නේ. මෙන්න මෙතනින් collapsible group කියන එක add කරගන්න පුළුවන් අපිට අලුතෙන් එකක් ඕන නම්. ඊට පස්සේ මෙතන click කරලා අපිට හිතමු දැන් මෙතන hair styling වෙන අපිට ඕන brand new laptops. අපිට ඉතින් Apple laptop, Dell laptop, ඊළඟට ඕන laptop model දාලා ඒකේ price දාලා මේ විදිහට මේක type කරන් යන්න පුළුවන්. ඊට පස්සේ අපි ආයේ මේ nail treatment කියන එකට දාමු brand new computers. ඒකෙත් අපිට ඕන නම් HP computer මොනවා කියලා වගේ තියෙන gaming computers ඒ වගේ මේ මිල ගණන් හරි මොනවා හරි options එක මෙන්න මේ විදිහට මේක අප්ඩේට් කරගෙන යන්න පුළුවන්. මෙතන අපිට ඕනනම් දාන්න පුළුවන් ආයේ computer accessories කියලා දාමුකෝ. එතනත් මොනවා හරි තව දාන්න පුළුවන් computer parts මොනවා හරි ඒ විදිහට ඔයාලට කැමති විදිහට ඔයාගේ content දාලා මේක හදාගෙන යන්න පුළුවන්. ඒ අතරේ තව ඕනනම් ඔයාලා text box add කරගන්න පුළුවන්. buy with confidence Visa and Mastercard payments available. මේ වගේ වල කැමති විදිහට ටෙක්ස්ට් එක දාන්න පුළුවන්. මේ ටෙක්ස්ට් එකත් ඕන විදිහට ෆෝමැට් කරගන්න පුළුවන්. අපි මේක සෙන්ටර් කරගමු. ඊළඟට බලමු මේ තීම් එකෙන් එන කලර් ඔප්ෂන් එක අපි මේකට ඇප්ලයි කරා. මේ විදිහට නැත්තම් ටිකක් ඩාර්ක් විදිහට මේ විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඊළඟට මේක ඕනනම් උඩට ගෙනියන්න පුළුවන්. මේ විදිහට කැමති විදිහට මේ තියෙන items add කර ඔයාලට මේක ඩිසයින් කරගෙන යන්න පුළුවන්. ඊට අපි ගිහිල්ලා මේ YouTube වීඩියෝ එකක් ෆික්ස් කරමු. අපි දැක්ක YouTube වීඩියෝ එකේ ස්ක්‍රෝල් බාර්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක හරියටම හේතු කරලා තියන්න නැතුව මේක පොඩ්ඩක් විතර ඉඩ දෙන්න ඕන විජෙට් එකට. හරි. දැන් පබ්ලිෂ් කරලා අපි link එක copy කරගෙන incognito window එකක් open කරලා ඒකට ගිහිල්ලා මේ paste and go කියන click කරලා website එක load කරලා බලමු. දැන් පේන අපේ YouTube video එකේ අර scroll line මොකුත් නැහැ.
ඊට පස්සේ අපි new computers කියන page එකට යනවා. ඒකේ දැන් මේ විදිහට අප්ඩේට් වෙලා තියෙන්නේ. එතන මේ Apple laptop, Dell laptop මේ විදිහට මේ අපේ product list එක මෙතන දෙනවා. අපි ආයෙ මේ click කරාම ඊට පස්සේ brand new computers කියන list එකත් බලා ගන්න පුළුවන්. මේක ආයෙ උඩ ආයෙ click කරාම list එක නැති වෙනවා.